අපිට හැදෙන සරල කැස්ස හෙම්බිරිස්සාව හොඳ වෙන එකම ක්‍රමය ළමයාටත් පෙනාඩු සම්බන්ධ කලින් රෝගයක් හෝ ඇදුම හතිය හැදිලා නැත්නම් මතක තියාගන්න ළමයා පොඩි වුණා කියලා වඩා දියුණු සෞඛ්‍ය සේවයක් තියෙන රටවල පෞද්ගලික රෝහල් වල වෙබ් අඩවි වෙත ඔබ පිවිසුනොත් ඔබට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සරල ලෙඩක් තියෙන වෙලාවක කොහොමත් හොඳ වෙන දෙන බෙහෙත් වලින් කිසිම ප්‍රයෝජනයක් නැති ලෙඩකට බෙහෙත් දෙන්න අදාළ පුද්ගලයා වෛද්‍ය විද්‍යාව දැනන් ඉන්න ඕනද? වෛද්‍ය උපාධියක් තියෙන්න ඕනද? සුබ දවසක්. අපි අද තව මාතෘකාවක් කතා කරමු. අතනම අපි අද කතා කරන්න යන්නේ ගොඩක් වැදගත් දෙයක්. ඒ වගේම ඔබට ගොඩක් ප්‍රයෝජනවත් වන දෙයක්. අපි දන්නවා අපි හැමෝටම හැදෙනවා කැස්ස හෙම්බිරිස්සාව. හැදෙන්නේ නැති කෙනෙක් නැහැනේ. ඒ වගේම අපිට ඒක හැදෙන එක නවත්ත ගන්න පුළුවන්ද? පොඩි ළමයින්ට නම් කොහෙත්ම බෑ. සමහර අයට සතියෙන් සතිය, සමහර අයට මාසෙන් මාසෙ, එහෙම නැත්නම් මාසෙට 3-4 පාර කැස්ස හෙම්බිරිස්සාව හැදෙනවා. ඒක නිසා මේක ගැන අවබෝධයක් ලබා ගැනීම, මේක පිළිබඳ දැනුවත් වීම ඉතාම වැදගත්. හොඳට තේරුම් ගන්න. මම අද කතා කරන්න යන්නේ සරල කැස්ස හෙම්බිරිස්සාව. කැස්ස හෙම්බිරිස්සාව කියන එක හැදෙන්නේ මොකක් හින්දාද? අපි එක එක කතා කරනනේ නෑ වම හැදෙනවා, වැස්සට තෙමුණම හැදෙනවා. මතක තියාගන්න. බටහිර වෛද්‍ය විද්‍යාව අනුව පැහැදිලිව ඔප්පු කරලා තියෙනවා. මේ කැස්ස හෙම්බිරිස්සාව කියන එක එහෙම නැත්නම් upper respiratory tract infection කියන එක හැදෙන්නේ වෛරස කියන විස බීජය නිසා. මේ කැස්ස හෙම්බිරිස්සාවට සරල කැස්ස හෙම්බිරිස්සාවට ගැලපෙන වෛරසය සඳහා බටහිර වෛද්‍ය විද්‍යාව තුළ ප්‍රතිකාරයක් නැහැ. එහෙනම් කොහොමද අපිට මේ කැස්ස හෙම්බිරිස්සාව හොඳ වෙන්නේ? මතක තියාගන්න ස්වභාව ධර්මයේ විසින් අපේ ශරීරය තුළ ප්‍රතිශක්තිය කියලා දෙයක් ගොඩනගලා තියෙනවා. අපේ ශරීරය මගින් අපේ ශරීරයට විස බීජයක් ඇතුළු වුණාම ඒක විනාශ කිරීම සඳහා අපේ ඇඟ ඇතුළෙන්ම ආමි එකක් හදලා එළියට දානවා. ඒ ආමි එක ගිහිල්ලා මේ විස බීජෙත් එක්ක සටන් කරලා ඒක ශරීරයෙන් ඉවත් කරලා දානවා. අපිට හැදෙන සරල කැස්ස හෙම්බිරිස්සාව හොඳ වෙන එකම ක්‍රමය මෙන්න මේ දේ තමයි. ඉතින් අපි අද කතා කරන්නේ යාන්තම් කැස්සක් හෙම්බිරිස්සාවක් හැදුන ගමන් අපි දොස්තර ගාවට නැත්නම් ડોක්ටර් ගාවට දුවන්න ඕනද කියන ප්‍රශ්නයට උත්තරයක් හොයාගන්න තමයි අපි අද උත්සාහ කරන්නේ. ඉතින් ඒ වගේම හොඳට තේරුම් ගන්න ඕන දෙයක් තමයි මම මේ අද කතා කරන්නේ සරල කැස්ස හෙම්බිරිස්සාව ගැන. ඔබට හැදිලා තියෙන කැස්ස හෙම්බිරිස්සාව විතරක් නම් ඔබට ඇඟට දැනෙන ලොකු අමාරුවක් නැත්නම් ඔබට කන්න බොන්න පුළුවන් නම් ඔබට ඔබේ දිනදා වැඩ ටික කරගන්න පුළුවන් නම් ඒ වගේම ඔබට කලින් පෙනහළු සම්බන්ධ බරපතල තත්ත්වයක් හෝ ඇදුම හතිය වැනි රෝගී තත්ත්වයක් සෑදී නොමැති නම් ඇත්තටම කැස්ස හෙම්බිරිස්සාව හැදුන ගමන් වෛද්‍යවරයෙක් ගාවට දුවන්න අවශ්‍යතාවයක් නැහැ. ඇත්තටම දුවලා වැඩක් නැහැ. ඔබේ ළමයාට උනත් කැස්ස හෙම්බිරිස්සාව විතර නම් හැදිලා තියෙන්නේ. ළමයා හොඳට දඟලලා සෙල්ලම් කරලා ඉන්නවනම්, ළමයා කනවා බොනවා නම්, ළමයාටත් පෙනහළු සම්බන්ධ කලින් රෝගයක් හෝ ඇදුම හතිය හැදිලා නැත්නම් මතක තියාගන්න ළමයා පොඩි වුණා කියලා අරගෙන දොස්තර ගාවට දුවන්න අවශ්‍යතාවයක් නැහැ. කරන්න පුළුවන් සරල දෙයක් තමයි පිරිටන්, විටමින් C, එහෙමත් නැත්නම් පස්පංගුව වගේ දෙයක් භාවිතා කරලා දවස් 2-3ක් ගෙදර ඉඳන් බලන එකේ කිසිම වැරද්දක් නැහැ. හැබැයි හොඳට මතක තියාගන්න රෝගියා ළමෙක් නම් වයසට ගැලපෙන ආකාරයට මේ ඖෂධ ලබා දිය යුතු වෙනවා. ඒ කියන්නේ මේ පස්පංගුවෙන් එහෙම නැත්නම් විටමින් C පෙත්තෙන් එහෙම නැත්නම් පිරිටන් පෙත්තෙන් කැස්ස හෙම්බිරිස්සාව හොඳ වෙනවා කියලාද? නෑ. මම ඔයගොල්ලන්ට කලින් කිව්වා කොහොමද අපේ ඇඟෙන් කැස්ස හෙම්බිරිස්සාව හොඳ වෙන්නේ, හොඳ කරන්න කියලා. අන්න ඒ ක්‍රියාවලියට යම් කිසි කාලයක් දීලා අපි නිකන් හිටියේ නෑ, අපි බෙහෙත් බිව්වා කියලා අපිව රවටා ගැනීම තමයි අපි එතනදි සිද්ධ කරන්නේ. ඉතින් හොඳට තේරුම් ගන්න ඔබගේ අමාරු තත්ත්වය එන්න වැඩි වෙනවා නම්, එහෙමත් නැත්නම් වෙනත් රෝග ලක්ෂණ මතුවෙනවා නම්, එහෙමත් නැත්නම් දවස් 3-4 පනිනවා නම් අන්න ඒ අවස්ථාවේදී ඔබට ඔබේ පවුලේ වෛද්‍යවරයා හමුවන්න පුළුවන්. හැබැයි ඒ අවස්ථාවේ ඔබේ සැබෑ අරමුණ විය යුත්තේ ඔබ බෙහෙත් බිය යුතුද යන්න වෛද්‍යවරයාගෙන් දැන ගැනීමයි. නැත්නම් ගිහිල්ලා මොනවා හරි බෙහෙත් පෙති ටිකක් ලියාගෙන ඒ ටික බොන්න පුරුදු වෙන්න එපා. මොකද මේ දවස් 3-4 පයින් අවස්ථාවලදී උනත් මේ බෙහෙත් වලින් රෝගිය සුව වීම සඳහා උදව්වක් ලැබීම සිද්ධ වෙන්නේ නැහැ හුඟක් අවස්ථාවලදී. නමුත් එවැනි අවස්ථාවක ඔබට සෑදී තිබෙන්නේ වෛරස් වලින් සෑදෙන කැස්ස හෙම්බිරිස්සාවක්ද නැත්නම් ඊට වඩා වෙනස් රෝගී තත්ත්වයක්ද කියලා වෛද්‍යවරයාගේ විමසා දැනගෙන ඇත්තරම් බෙහෙත් බොන්න අවශ්‍යද කියන කාරණේ निराකරණය කර ගැනීම ඉතා වැදගත් වෙනවා. ඒ වගේම මම ඔබට තව දෙයක් කියන්න කැමතියි. අපේ සමාජයේ තියෙන පුරුද්දක් තමයි මෙන්න මේ වගේ සරල ඒ වගේම ඉබේ
හොඳ වෙන ලෙඩවලටත් වෛද්‍යවරු ගාවට දුවන එක. ඒ විතරක් නෙවෙයි. අපේ සාමාන්‍ය සමාජයත් වෛද්‍ය සමාජයත් මේ වගේ දේවල් ඊට වැදගත්, ඊට විශාල දේවල් වගේ උත්කර්ෂයට නංවනවා. ඇත්තට මේක අවාසනාවක්. කරුණු තුනක් ඔබේ ඔළුවට දාගන්න. ඊට විශාල ජනතා මුදලක් වැය කරලා වසර 5-6ක් වැය කරලා වෛද්‍ය විද්‍යාල වලින් වෛද්‍යවරු බිහි කරන්නේ මේ ඉබේ හොඳ වෙන ලෙඩවලට බෙහෙත් ලියන්න නෙවෙයි. ඒ වගේම විදේශ රටවල ඉන්න ඔබේ මිතුරන්ගෙන් ඔබ අහලා බැලුවොත් ඇත්තටම වඩා දියුණු වඩා හොඳ සෞඛ්‍ය සේවයක් පවතින රටවල යන්තම් කැස්සෙහිම රිසාවක් හැදුන කෙනෙක් වෛද්‍යවරයෙක් හම්බ වෙන උත්සාහ කරොත් ඔහුට ඒ අවස්ථාව හම්බ වෙන්නේ නැහැ. තේරුම් ගන්න. ඒ රටවල් දියුණුයි. ඒ රටවල් අපිට වඩා ඉස්සරහින් ඉන්නේ. ඒගොල්ලෝ නිවැරදි ආකාරයෙන් ඒගොල්ලන්ගේ රිසෝසස් භාවිතා කරන නිසා. තුන්වෙනි කාරණේ තමයි වඩා දියුණු සෞඛ්‍ය සේවයක් තියෙන රටවල පෞද්ගලික රෝහල් වල වෙබ් අඩවි වෙත ඔබ පිවිසුනොත් ඔබට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සරල ලෙඩක් තියෙන වෙලාවක ඔබ කරන්න ඕන මොකද්ද කියන එක පැහැදිලිව කරුණු සහිතව දක්වලා තියෙනවා. වෙනත් ආකාරයකට කිව්වොත් දියුණු රටවල පෞද්ගලික රෝහල්වත් මේ සරල ලෙඩවලට රෝගීන් ඔවුන් වෙත එනවට කැමැත්තක් දක්වන්නේ නැහැ. ඇයි? එය රිසෝසස් වල අවභාවිතයක්. එහෙමත් නැත්නම් කොස්ට් ඉෆෙක්ටිව් නැති දෙයක් නිසා. ඒ වගේම ඊළඟට ඔබ දැනගත යුතු කාරණේ තමයි අපේ ලංකාවේ තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි සුදුසුකම් රහිත වෛද්‍යවරු. එහෙමත් නැත්නම් අපි සාමාන්‍ය වහරේ භාවිතා කරනවා හොරවිද්දු. මෙන්න මේ වගේ පිරිසක් ලංකාව තුල බිහි වෙලා තියෙන ප්‍රධානම හේතුවක් තමයි මෙන්න මේ වගේ තේරුමක් නැතුව ඉබේ හොඳවන ලෙඩවලට බෙහෙත් ගන්න අපේ ජනතාව නැත්නම් රෝගීන් පුරුදු වෙලා ඉන්න එක. ඔබෙන් අහලා බලන්න. කොහොමත් හොඳ වෙන දෙන බෙහෙත් වලින් කිසිම ප්‍රයෝජනයක් නැති ලෙඩකට බෙහෙත් දෙන්න අදාළ පුද්ගලයා වෛද්‍ය විද්‍යාව දැනන් ඉන්න ඕනද? වෛද්‍ය උපාධියක් තියෙන්න ඕනද? නෑ. ඉතින් මෙවැනි ක්‍රම නිසා තමයි එවැනි පුද්ගලයන්ට එවැනි දෙයක් සිදු කරමින් පවතින්න, වැජබෙන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඊළඟ කාරණය තමයි වඩා වැදගත්ම කාරණය. වර්තමාන වෛද්‍ය විද්‍යාව මුහුණ දෙන බරපතලම අභියෝගය තමයි ඇන්ටිබයොටික් රෙසිස්ටන්ස්. මේක සරලව කිව්වොත් අපි භාවිතා කරන ප්‍රතිජීවක ඖෂධ එහෙම නැත්නම් විස බීජ නාශනය කිරීම සඳහා අපි භාවිතා කරන බෙහෙත් වලට අදාළ විස බීජ හුරු වීම. එහෙම නැත්නම් තවදුරටත් මේ බෙහෙත් අදාළ විස බීජ මත වැඩ කරන්නේ නැතුව යෑම. මෙන්න මේ කාරණය ලංකාවේ ඉතා බරපතල ගැටලුවක් වෙන්න එක හේතුවක් තමයි මෙන්න මේ අනවශ්‍ය විදියට අවශ්‍ය නැති රෝග සඳහා ප්‍රතිකාර ලබා ගැනීම. මේකේ බරපතල කාරණේ තමයි ඔබ අනවශ්‍ය විදියට මේ ඉබේ හොඳ වෙන ලෙඩවලට ඇන්ටිබයොටික්ස් පාවිච්චි කරන පුද්ගලයෙක් නම් ඔබට ඇත්තටම ඇන්ටිබයොටික්ස් අවශ්‍ය වන රෝගයක් හැදුන විට ඔබට ලබා දීම සඳහා ඇන්ටිබයොටික් එකක් සොයා ගැනීමට වෛද්‍යවරුන් අසමත් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් එහෙම බෙහෙතක් නැති වෙන්න පුළුවන්. එදාට තමයි ඔබ ඔබේ මේ වැරදි පුරුද්දේ නියම වන්දිය ගෙවන්නේ. ඒ නිසා ඒ දේ පිළිබඳ අවබෝධයෙන් ඉන්න. මේ වගේ සරල අනවශ්‍ය දේවල් සඳහා ඉහළ ඇන්ටිබයොටික් භාවිතා කිරීමෙන් වළකින්න. නිවැරදි ක්‍රම පිළිබඳ දැනුවත් වන්න. ඔබේ වෛද්‍යවරයාව ප්‍රශ්න කිරීමට පසුබට නොවන්න. ඔබ භාවිතා කරන බෙහෙතේ අවශ්‍යතාවය පිළිබඳ විමසන්න, දැනගන්න, මතක තියාගන්න. බෙහෙත් ඔබට වාසිදායක වන්නේ එම බෙහෙත අවශ්‍ය අවස්ථාවේදී භාවිතා කරන්නේ නම් පමණක් බව අවබෝධයෙන් සිටින්න. එහෙනම් දැනගමු, දියුණු වෙමු, ඉදිරියට යමු. ස්තුතියි.